හෙලෝ, අද අපි ප්ලේ කරන්න යන්නේ ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා. උඹලට ඇහුන් නැත්තම් අහගනින් හිඟ. හෙලෝ, අද අපි යන්නේ කළුතර බෝධියේ. මචං අර කියවන එකත් අද ඇවිල්ලා අනේ මන්ද බං වුණා. මේ මොකක්ද දන්නේ බං. මං වීඩියෝ දෙකක් රෙකෝඩ් කරා. එකක් විනාඩි 6 අනිත් එක 5. භාගයයි රෙකෝඩ් කරේ. මේ ගොන් ගේම් එකේ කානුවකට පත බෑ වුණා කියපන්කෝ දෙකේම. එකක් හෙන අමුතු කානුවක් ගොන් විදියට හදපු එක. ගේම් එකම හදපු එකක් බං. අනිත් එක නිකන් හෙන පත කානුවක් බං. මොන වෙද්දක්ද මන්ද? කානු කපල බං හැම තැනම. එකක් විනාඩි 6 එකක් කරා අනිත් එක 5 එකක් කරා. මොන වෙද්දක්ද මන්ද? අයියෝ මෙන්න මුදාපු හැටි බලපන්. අර ඉන්දුනීසියාවේ ගේම් එක කියනවා එහෙම නෑ බං. කානුවට වැටුණ ගමන් මේ මොකද්ද? ආයෙ ඒක වැටෙන්න හදපු තැනින් මතු වෙනවනේ. අර මේක ඔබල ට්‍රක් එක ඔබල 20000ක් දීලා. මේක එහෙම නෙමෙයි මචං. අර ට්‍රක් එක මෙන්න මෙතන තියෙන රෙද්ද ඊට පස්සේ ආයෙ මුනිදම වැටෙනවා. ඉතින් මචං මේක අර රිස්ටාර්ට් කියන බටන් එක තියෙන්නේ මොකද? අන්න ඒක තමයි. අද යනවා මචං මං කෙලගෙන ඉතින් අද නම් ඉතින් කට්ටිය ඉතින් එච්චර සතියක් නෑ මචං. මං දන්නේ. යන් මචං කොහොමද කැලේ යන්නේ මචං කැලේ. ඌ පාලනය නෑ බං. අනේ මින් බලේ. ඌ කොයි ඌ තව ටිකක් පටගත වෙනවා. ඕයි මේ වතාවත් වැටුණාද පාරට? නෑනේ හොඳ නෑනේ. අනේ අම්මපා මං ඇත්තට වැටුණා නම් මේ ගේම් එකට දෙපාරක් වැටුණා බං. එකක් විනාඩි 6 අනිත් එක 5 මොන වෙද්දක්ද මන්ද? දෙකේම කානුවකට පත බං. හෙන තඩි බං මේ ගේම් එකේ කානු. පලයන් යන්න බෝධිය. මට මල පැනලා ඉන්නේ. කොහොමද බස් එකෙන් මචං ඩ්‍රිෆ්ට් කරන්නේ? අඩේ හිර වුණාද? මම මේක හරවගෙන උඹලට වීඩියෝ එක පෙන්නන්නම්. උඹලට වැඩක් නෑ. ඔඩු මේ බලපන්කො මුහුදේ යනවා වගේ. හරි මචං ඉතින් හරව ගත්තා ඉතින්. මේ සිග්නල් ලයිට් දාගත්ත බස් එකට. මේක සිග්නල් ලයිට් එක නේ, ඩබල් සිග්නල් දාගත්ත බස් නවත්තන්නේ නෑ කියපන් හිතලම ඇවිල්ලා අනිනවා. ආ ඉතින් අම්මෝ ගේම් එක. මම මේ ගේම් එක නෙමෙයි කියන්නේ. ගේම් එක ඇතුලේ ඉන්න බස් චාලකයෝ. ආයි කොහින්ද ඉප්පොන්නේ? අඩෝ මේ කොහෙද? මං හිතුවේ මේ සුපිරි පොට් එකක් කියලා. එච්චරම සුපිරි නෑ බං මෙතන. අද හෙන අමුතුයි බං. ඒ ඔහොම ඉඳපන්. මොකක් හරි එකක් දැක්කම. අන්න අන්න අන්න. ඊයේ ඔයි එක YouTuber කෙනෙක් කරනව දැක්ක මං. මේ ගේම් එකේ තියෙන රහසක් කියලා තම්බ්නේල් එකේ දාලා, තම්බ්නේල් එකේ දාලා මේ මොකද්ද වීඩියෝ එකක් කරලා තිබ්බා. අඩෝ ඒකද එතකොට මේ? අර වාහන යනෝ බං අර එහෙ. අන්න බලපන්. අන්න බලපන්. මේ බලපන්කො මෙතනින් යන හැටි වාහන. මොන රෙද්දද මන්ද අද වීඩියෝ කරන්න මේ මූ ආයි කැරකිලා යනවා. අන්න මෙහෙ වටයක් ගහනවා. මේ කට්ටිය කොහෙටද බං මේ යන්නේ? අනේ මන්ද. අඩේ පොලිස් කාරයෙක් ළඟින්ම නවත්තලා තියෙන්නේ. ආ පොලිස් මාමේ. ආ ආ බස් එකේ ලයිට් වැඩි. ලයිට් නෑ මාමේ මේකේ අර කෑලි ටික තමයි තියෙන්නේ. ආ කෑලි වැඩි. ඊ මුගි. මාමේ හිපර කැරිලා. ආ හි හි. මොකෙද්ද මන්ද මූ? පේන වැඩි මචං ඉතින් ඇහෙනවා ඇති. ඇහෙන්න නෑ මචං උඹලට. කට්ටියගේ සද්දයක් නෑ බං. බලපන් මුන් ඇවිදින්නේ නිකන් කකුල් දෙක වෙන් කළා වගේ. අඩේ හෙන කන්දක්ද අර? ඒකෙද අපිට යන්න තියෙන්නේ. උම්මට උඩු මේ උටක්කු අද්දන්නේ නෑනේ. ආ නෑ බං ඒතර වහලා. ඇයි මෙතන වහලා තියෙන්නේ? මං ආසේ මේ වගේ කඳු පාරවල් වල යන්න. අඩේ කට්ටිය ඉන්නවනේ ගැඹුරු හෝන් එක කලබල. මේ. උඩ ආත්ම මේ MPG ලබ් බෝල් දාලා ලබ් අපි යමන්ද ආතල් එකට අනිත් පාරේ. තව ඩිංගෙන් පල්ලමේ. ඊ ගානක් නැතුව ගමු ජීවිතේ. අනේ මාමේ කොහොම ඉතින්? මේ බාත් එක පොඩ්ඩක් මේ කණුවේ වැදුනා. ආ එහෙමද? ඔව් එහෙම. ස්පීඩ් එකේ යන්න ඕනේ මචං. කයියක් දාගෙන ආයේ හොර පෙනුමෙන් යන්න හොඳ නෑ. වැරද්දක් කරා කයියක් ගහන් ඉන්න ඕනේ යන්නේ. ඒක අපි කරේ නෑ වගේ. මම නම් එහෙම. ගේම් එකේ දැන් වීඩියෝ දාන්න බෑනේ බං. ඒ වීඩියෝ දාන්න පුළුවන් අප්ඩේට් වුණ එක හොඳ. මේ ඔය දැන් කට්ටිය එක එක තැන් වල ඇවිදිනවා. එක එක කට්ටියගෙන් දැන් අපිට එක එක ඒවා කරගන්න බෑනේ. ඒක එක තැන ඉන්නකොට අපිට නිකන් ඌ අපේ යාළුවෙක් වගේ එහෙම කරන්න පුළුවන්. දැන් කට්ටිය ඇවිදිනවනේ. මේකනේ මචං ප්‍රශ්නේ. පලයන් යන්න. ඕ තව ඩිංගෙන් හැප්පුණා. ඒ මේ අර කොළඹ දිගේ කොළඹ සිටිය අර අතන පාලමෙන් උඩට යන්න තියෙන්නේ මෙතන බං. අපි යමන් එන වෙගි මේ ටික. ඒ පලයන් NCD බසා. මේ පාරෙන් යන්නේ මචං ගැම්මටම. කොහොමද ගැම්ම? පලයන් NCG මල්ලියා. මේ තියෙන පාලම. අඩෝ බස් එකෙන් හැප්පුණා. අඩෝ අත තුවාල වුණා. අනේ අයියේ මේ අඩෝ මෙන්න බස් එක හැප්පුණා. අඩේ මෙන්න මුළු බස් එක කොටු වෙලා. අඩෝ මෙන්න බලපන්. අයියෝ පොලිසියට කතා කරන්න ඕනේ. එළ හොයලා මේ අර කොළඹ නැනුම්කොළ ළඟ මේ ලොකු අනතුරක් වෙලා තියෙන ඉක්මනට එන්නකෝ. හරි හරි හරි. අයියෝ බලපන් අපි බස් එක හදාගත්තා විතරයි බං මෙන්න හැප්පුණා. අනේ පොලිසිය මාව එනවා. අයියෝ මෙන්න. හරි මචං ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරපන් ලයික් කරපන්. ඉතින් අද ඉතින් පොඩි වීඩියෝ තව ඉතින් දාන්න වෙන්නේ ඉතින්. ගොඩක්ම බිසි මචං. අඩෝ කමෙන්ට් කරපන්. අඩෝ බස් එක කැඩුනා බං. මේ බලපන්කෝ කුඩු වෙලා හොඳටම කට්ටියටත් සීය නෑ. අඩෝ..